නිරෝගීමත් දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායිස් YouTube channel එකට. ඉතින් මේ උත්සව දවස්වල හදිස්සියේ ගෙදරට කවුරු හරි ආවොත් එහෙම රසම රසට සරුවත් එකක් හදලා දෙන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මම අද මේක ටිකක් උක්කුවට හදලා ඊට පස්සේ ෆ්‍රිජ් එකේ දානවා. ඔයාලට ඒ වෙලාවෙම හදා ගන්න ඕන නම් වතුර කූල් වෙන්න ෆ්‍රිජ් එකේ දාලා තියන්න. සීනි කෝප්ප දෙකක් දාගන්නවා. ඔයාලට අඬු කෝප්පෙනුත් දෙකක් දාගන්න පුළුවන්. නැත්නම් සීනි 500ක් දාගන්න. ඉතින් මම මේ ප්‍රමාණය අද හදන්නේ 20කට 25කට විතර. ඔයාලට මේ ප්‍රමාණ වලින් භාගයක් වුණත් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ භාජනයේ පිරෙන්නම වතුර දාගන්නවා. මම දැන් සීනි ටිකයි වතුරයි හොඳට තිය කර ගන්නවා. ඊට පස්සේ ලුණු තේ හැඳි එකක් දාගන්නවා. ඉතින් ඔයාලට පස්සෙත් ලුණු රස බලලා එකතු කරන්න පුළුවන්. මම දැන් කලරින් තේ හැඳි භාගයක් එකතු කර ගන්නවා. මම මේක ටිකක් උකුවට හදන නිසා කලර් ටිකක් වැඩියෙන් දාගන්නවා. ඉතින් ඒ ටිකත් මම දිය කර ගන්නවා. දැන් මම මේ එකතු කරන්නේ කසකසායට වතුරේ පෙඟෙන්න දාලා තමයි තිබ්බේ විනාඩි 10ක් විතර. කසකසායට මේස හැඳි 3ක් වතුර කෝප්ප භාගයකට පෙඟෙන්න තියලා තියන්න විනාඩි 10ක් විතර. ඊට පස්සේ ඔයාලට මේ විදිහට එකතු කර ගන්න පුළුවන්. ඉතින් සරුවත් හදද්දි මේ ඔක්කොම අත්‍යවශ්‍ය දේවල් චූටියට කෑලි කපාගත්තු අන්නාසි ගෙඩියක් තමයි මම එකතු කරන්නේ. මට ලංකාවේදී හම්බුනේ චූටි අන්නාසි ගෙඩියක්. ඒ නිසා මම ඒකම ගත්තා. මම දැන් මේකට පයිනැපල් එසන්ස් එකතු කර ගන්නවා. ඔයාලට බඩු ගන්න සමහර කඩවල තියෙනවා පයිනැපල් එසන්ස්. සරුවත් වලට දන්සල් වල අනිවාර්යෙන්ම දාන්නේ පයිනැපල් එසන්ස් එක. ඉතින් ඔයාලට පුළුවන් නම් ඒකෙන්ම ගන්න. ඊළඟට මම මේකට දෙහි ටිකක් මිරික ගන්නවා. ඉතින් මම දෙහි ගෙඩි 5ක් විතර මිරික ගත්තා. ඔයාලා ළඟ ලෙමන් තියෙනවා නම් ලෙමන් ගෙඩි 2ක විතර යුෂ මිරික ගන්න. ඉතින් මේ විදිහට තමයි සරුවත් හදන්න උකුවට මේක හදලා මම ෆ්‍රිජ් එකේ දාගන්නේ. මම මේක පියනේ වහලා තමයි ෆ්‍රිජ් එකේ දාගන්නේ. ඔයාලට පුළුවන් බෝතල් වල දාලා ෆ්‍රිජ් එකේ දාන්න. කවුරු හරි ආවහම ඔයාලට පුළුවන් වතුරට කලවම් කරලා වීදුරුවකට දාලා දෙන්න. ඒ වෙලාවේදී අනිවාර්යෙන් ලුණු ඇඹුල් සහ පැණි රස ඇතිද කියලා බලලා දෙන්න. ඉතින් මෙන්න මේ විදිහට ලොකු වීදුරුව වලට 25ක් 30ක් විතර මම ඒකෙන් හැදුවා. ඔයාලටත් පුළුවන් මේ උත්සව කාලේ කැමති නම් හදලා බලන්න. ඉතින් වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලටත් ඔයාගේ පවුලේ හැමෝටම දීර්ඝායුෂ වේවා.